හෙලෝ ගයිස්, ඉතින් ඔයාලා දන්නවද අද වෙනකොට ලෝකයේ වැඩිම බිට්කොයින් ප්‍රමාණයකට හිමිකම් කියන පුද්ගලයා කවුද කියලා? ඉතින් ඒ තමයි ජපන් ජාතික සතෝෂි නකමොටෝ. ඉතින් සතෝෂි නකමොටෝ කියන්නේ මේ බිට්කොයින් එකේ නිර්මාතෘවරයා. ඉතින් මේ සතෝෂි නකමොටෝ විසින් මුල් වරට මේ බිට්කොයින් එක ලෝකෙට එළි දක්වන්නේ 2009 කියන අවුරුද්දේදී. ඉතින් 2009 කියන අවුරුද්දේදී ඔයාලා දන්නවද මේ බිට්කොයින් එකේ වටිනාකම කීයද කියලා? ඉතින් 2009 අවුරුද්දේදී මේ බිට්කොයින් එකේ වටිනාකම $0.09. රුපියල් වලින් ගත්තොත් රුපියල් 5ක් වගේ පොඩි ගාණක්. ඉතින් අද වෙනකොට මේ බිට්කොයින් එකේ වටිනාකම $90,000කට වඩා වැඩි. ඒ කියන්නේ එක කොයින් එකක වටිනාකම රුපියල් කෝටි 3කට ආසන්නයි. ඉතින් ඔයා නිකමට හිතලා බලන්න, ඔයා 2009 කියන අවුරුද්දේදී මේ බිට්කොයින් එකක් මිලදීගෙන තිබ්බනම් ඔයා අද වෙනකොට කෝටිපතියෙක්. ඔයාලටත් පුළුවන් මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් හරියට කරලා ඔයාලගේ කෝටිපතියෙක් වෙන්න තියෙන හීනය හැබෑ කරගන්න. ඔයත් ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් බයෝ එකේ ඇති මගේ WhatsApp number එකට මට WhatsApp message එකක් දාන්න. හැමෝටම සුබ දවසක්.